කඳුළුයි නැති කුවේණියටත්. ශාප දුන්මුත් ලය පැළී. කන් නගී ඇය සමා දුන්නත්. පඩිපුරක් දවමින් ගිනි. ආදරේදි ගෑනු අන්දයි. එදා වාගේම අද දනි. හිටිය මම පෙම පුදා ආලෙන්. සැමිය මත වෙලෙමින් සෙනෙ. බැරිම තැන බුදු සර් මැරුවේ. ඕක නෑ මට ආදරේ. බලාපන් මගෙ පිටේ වය ඇයිරම්. තලපුවක් කැටයම් වගේ. රිදෙනව බෑ හිස තියන්නට. ඔළුවෙ ගෙඩි ගෙඩි නෑ සුවේ. මවන් බොරු සැකයකින් නිතරම. රණ්ඩු කෙරුවේ දෙයියනේ. අම්මා අප්පට දුන්න ගින්දර තමයි මට මේ ඇවිලුනේ. ඊයේ ආවෙත් බීගෙනයි ගෙට. මටත් ඉවසුම් නැති වුනේ. මරන්නට හිතලා නෙවෙයි මං. ඇන්නේ උහලනු බැරි තැනේ. පුතුට නෑ අවුරුද්ද ලබලා. තනි කිරි තව වෑස්සේ. මටයි කියලා කවුරුවත් නෑ. පොඩි එකා තාමත් ඇඳේ. දෙන්න දඩුවම විදිමි තව තව. අපායක ජීවත් වුනේ. ආදරේ ඇස් අන්ධ කෙරුවා. පේද්දි දැන් පමානේ. මැණික කියලා දේව රූපෙන් එනව. සමහර පිරිමිනේ. යක්ෂ මූණක් වසාගෙන හිටි බව. දකිද්දි පමානේ. ඉතින් කෙල්ලනේ ජීවිතේ මුල වරද්දාගෙන නොයන්නේ. අපායක් මිහිපිට මැවේ හරි පරිස්සම් ලොව විසැයිනේ. සත්‍ය කතාවක් ඇසුරින්. සඳ.